Hi all මම මේ අද ආවේ ඉක්මනට වීඩියෝ එකක් අරගෙන මම කොහොමද මගේ ෆේස් එක ෆර්ම් කරගන්නේ ටෝන් කරගන්නේ කියලා පෙන්නන්න. ඉතින් මම පාවිච්චි කරන්නේ ගුආෂා කියන ස්ටෝන් එක. දැන් මම ඉස්සෙල්ලාම කරන්නේ මගේ ඩේලි මොයිස්චරයිසර් එක ඇප්ලයි කරගන්නවා. මොකද ගුආෂා ස්ටෝන් එක යූස් කරද්දී හොඳට මූණ ස්ලිපරි ගතිය තියෙන්න ඕන, නැත්නම් මූණ ඇදෙනවා, හැම ඇදෙන්න පුළුවන්. දැන් මම මගේ ගුආෂා ස්ටෝන් එකෙන් ඔයාලට පේනවා ඇති මගේ දකුණු අත පැත්ත මෙන්න මේ විදිහට මසාජ් කරගන්නවා. ගොඩාක් ස්කින් එක අදින්නේ නැහැ, ගොඩාක් රිදෙන්න කරන්නේ නැහැ. හිමීට softly තමයි මම මේක කරන්නේ. මම stay still while I'm doing that and I stretch my skin as well same time. ඉතින් මම මේ පැත්තේ පස් ගමනකුයි අනිත් පැත්තේ පස්සරේකුයි තමයි සාමාන්‍ය කරන්නේ, 5ක් හරි 6ක් හරි. එතකොට ඔයාලට පේනවා ඇති දැන් මේකේ තියෙනවා හાર્ට් එක වගේ පැත්තක්. ඒකෙන් තමයි මගේ chin එක, jaw line එක මම ටෝන් කරන්නේ. ඇත්තටම ඒකෙනුත් 5ක් නැත්තම් 6ක් තමයි මම කරන්නේ. මොකද මම බිසි දවසට මම මේක ඉක්මනට කරනවා. මම ගොඩාක් දුරට මේක රැයට තමා කරන්නේ. අද මම මේ වීඩියෝ එක කරන හින්දා උදේවරුවක තමා මේ කරන්නේ. දැන් ඒකත් ඒ පැත්තෙනුත් 5ක් හරි 6ක් හරි කරගන්න. දැන් මේ පේනව නේද මේ තියෙන්නේ ස්කින් ස්ටෝන් එකේ උඩ කොටස. ඒකෙන් ඔයාලගේ eye-puffiness, eye wrinkles, blood circulation එක eye area එකේ increase කරගන්න, tone කරගන්න. එතකොට eye area එකේ saggy skin එකක් තියෙනවා නම් නිකන් එල්ලෙන වගේ මේ මසාජ් එක ගොඩාක් හොඳයි. දැන් මම මේ පාවිච්චි කරන්නේ පොඩි පැත්ත. ඒකෙන් මගේ forehead එක තමයි දැන් මම මේ මසාජ් කරන්නේ. මම මේ හැම දෙයක්ම කරන්නේ උඩ අතට. කවදාකවත් ස්කින් එක පල්ලෙහා අතට අදින්න එපා. පුළුවන් තරම් ස්කින් එක පල්ලෙහා ඉඳලා උඩට තමයි ඔයගොල්ලෝ මසාජ් කරත්, ගුආෂා එකක් යූස් කරත්, ඔයගොල්ලෝ රෝලර් එකක් යූස් කරත් හැම තිස්සෙම මූණ උඩ අතට තමයි අදින්න ඕන. මොකද හැම පල්ලෙහාට සැග් වෙන්න පුළුවන්. I mean ඒක පල්ලෙහාට ඇදෙන්න පුළුවන් නිසා. දැන් මම මේ මගේ නහය දෙපැත්ත තමයි මේක ඇවිල්ලා ප්‍රෙෂර් පොයින්ට් එකක්. පොඩක් මසාජ් කරගන්නවා ඒකත් උඩ අතට. ආයෙමත් තව one more round උඩ අතට මසාජ් කරගන්නවා. ඊට පස්සේ මගේ මේ බෙල්ල, chin එක බෙල්ලට යටින් මගේ ගොඩාක් තිබුණා අවුරුදු ගාණක් තිස්සේ ඩබල් chin වගේ. කොච්චර එක්සර්සයිස් කරත් මට කවදාවත් ඒක ගෙඩ්රිට් කරගන්න බැරුව ගියා. මම ඇත්තටම මේ ගුආෂා මේ ස්ටෝන් එක යූස් කරාට පස්සේ තමයි මගේ හොඳට මගේ chin එක ෆර්ම් වෙලා, ලිෆ්ට් වෙලා, මට හොඳ ලයින් එකක් මට පේනවා. ඒක හරි ගොඩක් ලොකු වෙනසක්. කවදාවත් එක්සර්සයිස් කරලා කරගන්න බැරි දෙයක්. මේ ගුආෂා මේ ස්ටෝන් එක යූස් කරලා මම කරගෙන තියෙනවා. ඉතින් මේකේ ගොඩාක් ලන්ට නිකන් සැගින් වගේ ස්කින් එකක් තියෙනවා නම් බෙල්ලේ, මූණේ, ඒ ඔක්කොම ඔයගොල්ලන්ගේ ෆැට් එක රෙඩියුස් කරගන්න පුළුවන් මේක කරන එකෙන්. ඇත්තටම මේකෙන් ගොඩාක් ලොකු බ්‍රයිටන් කම්ප්ලෙක්ස් එකකුත් හම්බෙනවා. මොකද ඔයගොල්ලන්ගේ බ්ලඩ් සර්කියුලේෂන් එක ප්‍රොපර්ලි වැඩ කරන්න ගන්නවා මේක යූස් කරද්දි හැමදාම. මම නම් මේක ඩේලි රූටින් එකක් විදිහට යූස් කරනවා. ඉතින් දැන් පොඩක් හරි රෙඩ් වෙලා තියෙනවා නම් ඔයාලගේ ඩේලි මොයිස්චරයිසර් එක ආයෙ තව සැරයක් ගාලා පොඩක් අතෙන් මං කෙරුවා වගේ පොඩක් ටැප් කරගන්න. එතකොට ඔයගොල්ලන්ගේ ස්කින් එක back to normal වෙනවා. මේ පේනවා නේද ඔයාලට මගේ jaw line එක ලස්සනට කට් වෙලා තියෙනවා. ඉතින් thank you for watching. Bye for today and I will see you with another video. Bye.